මං දැන් ඔයගොල්ලොන්ට පෙන්වන්න යන්නේ ඔයගොල්ලොන්ගේ EasyDeal Pro app එක කොහොමද ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලොන්ගේ බ්‍රවුසර් එක ඕපන් කරගන්න. Google Chrome හරි ඔයගොල්ලෝ යූස් කරන බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන මෙන්න මේ පෙන්වන ඇඩ්‍රස් එකට ezdeal.ezsoft.lk කියන URL එකට යන්න. ගියාට පස්සේ මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ඔයගොල්ලන්ට ලෝඩ් වෙනවා. එතනින් මෙන්න මෙතන තියෙනවා download EasyDeal Pro කියන බටන් එක නිල් පාටින්. අන්න ඒක ටච් කරලා ඔයගොල්ලෝගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ iOS පාවිච්චි කරන කෙනෙක් නම්, Apple phone එකක් පාවිච්චි කරන කෙනෙක් නම් මෙන්න මේ යටින් තියෙන චූටි නිල් පාටින් තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයගොල්ලෝගේ සිස්ටම් එකට ලොග් වෙන්න පුළුවන්. iOS පාවිච්චි කරන කට්ටියට මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න ඕනේ නෑ. අර යට තියෙන ලින්ක් එක ටච් කරලා ඒගොල්ලොන්ට සිස්ටම් එකට ලොග් වෙන්න පුළුවන්. Android phone තියෙන කට්ටිය මෙන්න මේ බටන් එක ටච් කරලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මෙහෙම පල්ලෙහාට කරාම ඩවුන්ලෝඩ් වෙන ප්‍රෝග්‍රස් එක පෙන්නනවා. ඩවුන්ලෝඩ් වුණාම ඔයගොල්ලෝ ඒ ඩවුන්ලෝඩ් වෙච්ච එක උඩ ටච් කරලා මෙන්න මේ පැකේජ් ඉන්ස්ටෝල් කියන එකෙන් දෙන්න. එතකොට ඔයාලට ඇප් එක මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. එතකොට මේ වගේ මැසේජ් එකක් ආවොත් මෙන්න මේක ටච් කරලා ඉන්ස්ටෝල් විතවුට් ස්කෑනින් දෙන්න. එතකොට ඔයගොල්ලෝගේ පාස්වර්ඩ් එක හරි ෆින්ගර් ප්‍රින්ට් එක හරි අහනවා. ඒකත් දුන්නාම ඔයගොල්ලෝගේ ඇප් එක ඉන්ස්ටෝල් වෙනවා. ඉන්ස්ටෝල් වුණාම ඔයාලට පුළුවන් ඔයාලගේ යූසර් නේම් පාස්වර්ඩ් පාවිච්චි කරලා ඇප් එකට ලොග් වෙන්න.